එකතු වෙලා ඉන්නේ ලෑල්ලත් එක්ක, මගේ මයික් ලෑල්ලත් එක්ක. ඉතින් අද අපිත් එක්ක ඉන්නේ ලෝක ප්‍රසිද්ධ සින්දුවක් වෛරල් වෙච්ච හොඳ නිළියක්. ඉතින් අපි එයා ගැන විස්තර ටිකක් බලමු. ඔයාගේ නම මොකද්ද? මගේ නම මිනුෂි. හරි, මිනුෂි. ඉතින් ඔයාගේ විස්තර ටිකක් කියන්න බලන්න. ඇත්තටම මම තමයි මගේ පවුල තුන්දෙනෙක් ඉන්නවා. මම තමයි මැද්දා. ඇත්තටම ඔව් මම තමයි මැද්දා. අද අපි ඇවිල්ලා තියෙන්නේ මේ ෂෝ එකක් රිහර්සල් කරන්න, ඩාන්ස් රිහර්සල් එකක් කරන්න. ඇත්තටම මට මාරම සතුටුයි. හරි, එච්චරද? හරි. ඉතින් මේ දවස්වල මෙයාගේ සින්දුවක් වෛරල් වෙනවා. අපි ඒ ගැනත් අහලා බලමු. ඔයාගේ සින්දුව ගැන කියන්න අපිට පොඩ්ඩක්. ඔව්, ඇත්තටම මේ දවස් ටික මගේ සින්දුවක් වෛරල් වෙනවා. මං ඒක ඇත්තට හිතලා කරේ නැහැ. TikTok එකේ පොඩි පොඩි ගෑනු මේකට ගොඩාක් TikToks කරනවා. ඉතින් මට මාරම සතුටුයි ඇත්තටම අයියේ. මට හිතා ගන්න බැරි විදිහට ඒක අප් ගියා. හරි, අප් ගියා. ඔව්. TikTok එකේ. ඔව්, කමක් නෑ. අපිට පුළුවන් දේ සින්දුවේ පොඩි කෑල්ලක් කියලා පෙන්නන්න. ඔව්, ඇත්තටම මං ආස රැප් පාට් එකට දෙන්න. විචාව කියලා නෑනේ වන් තව බොරු කරන්නේ. ලව් කරාට හොඳ වැඩේ. කලින් කොළ තොරවන, අලුත් කෙනා පොරවන, හැම කෙනාම එකයි කියලා තේරෙනකොට කර. අප දන්නම නැතුව ආදර හින්දා ඉල්ලන් කර සාවි අශෝක මල පෙමෙන් වලිලා. ටෝක්ස් දුන්න රස කරන හෝප්ස් දුන්න වර ගන්න චුත වෙලා යන රත්තරන් කිහිල් මල් පෙම. ඇති, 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 ඇති. මේ ඇති, thank you. හරි. හරි. ඔයා ලොකු උදව්වක් කරේ හරිද? මේ ප්‍රොමෝෂන් එකටත් කියලා වුණාද මන්ද? කමන්නේ. ප්‍රොමෝෂන් එකටත් කියලා වුණාද මන්ද? කමන්නේ. යන් ඊළඟ එක්කෙනා හම්බෙන්න.